වැස්සට පුළුවන් ද මචං අපිව නවත්තන්න? කොච්චර වැස්සත් මොන දේ වුණත් අපි මහන්සි වෙලා වැඩ කරොත් අපිට තියෙයි. අද අපි යමු මාලබේ ඉඳන් අංගොඩට. අපි ළඟ තියෙන සිමෙන්ති කොට්ට 600ක් පටවන්න පුළුවන් 10 වීල් එකකින් සිමෙන්ති බාන්න. අංගොඩ පැත්තේ තියෙන ලොකු හාඩ්වෙයාර් එකකට තමයි අපි අද සිමෙන්ති බාන්න යන්නේ. රතට රතේ දිලිසෙන අපේ වැඩකාරයාගේ එන්ජින් තත්ත්වය චෙක් කරේ අපි මෙන්න මෙහෙමයි. අවශ්‍ය දේවල් සහ අවශ්‍ය කටයුතු සූදානම් කරගෙන ගමන යන්න අපි පිටත් වුණා. මගදී අපිට තැබිලි බොන්න හිතුණත් මේ දවස්වල ලංකාවේ කතා වෙන තැබිලි ප්‍රශ්නය නිසා අපි තැබිලි නොබී අදාළ ස්ථානය කරා ගමන් කරා. මේ වගේ උස වාහනයක යනකොට හිතට දැනෙන ගැම්ම ගැන ඕනි කොල්ලෙක් දන්නවා. ගොඩක් කොල්ලොන්ගේ හීනයක් තමයි බර වාහන පදින එක. ඔන්න ඔහොමයි අපි අදාළ හාඩ්වෙයාර් එකට ආවේ. යක්කු දෙන්නෙක් වගේ ඉන්න අපේ කොල්ලෝ දෙන්නගේ වැඩ දැක්කාම නම් ඕනි මනුස්සයෙක් පුදුම වෙන එක අහන්න දෙයක් නෙමෙයි. අපි හිතුවටත් වඩා ඉක්මනින් අපි කොල්ලෝ දෙන්නා සිමෙන්ති ටික බාලා ඉවර කරා. ඔබට අවශ්‍ය ලංවා සිමෙන්ති හොඳම මිලට මිලදී ගන්න අදම එන්න තලාහේන මුණසිංහ හාඩ්වෙයාර් එකට.